Hello everyone. විශ්වවිද්‍යාල සඳහා වූ විශේෂ ඉංග්‍රීසි සම්මන්ත්‍රණ මාලාවේ පෙරවැඩ පාඩම් 3 යටතේ ලැබෙන දෙවන පෙරවැඩ පාඩමේ රෙකෝඩින් එක අපි දැන් ආරම්භ කරන්න සූදානම්. මේ වෙනකොට ලංකාවේ හැම ප්‍රදේශයකින්ම නවක විශ්වවිද්‍යාල දරුවෝ විශාල ප්‍රමාණයක් අපේ සම්මන්ත්‍රණ මාලාවට සම්බන්ධ වෙනවා. ලියාපදිංචිය ලබා ගනිමින් ඉන්නවා. අපි ඔක්තෝබර් 20 ඉරිදා උදේ 9ට Zoom ඔස්සේ සජීවී දේශන ආරම්භ කරනවා. ඒ වගේම සජීවීව ඔයාට සම්බන්ධ වෙන්න නොහැකි වුණොත් රෙකෝඩින් එක YouTube හරහා ලැබෙනවා. අපි මේ වෙනකොට සම්මන්ත්‍රණ මාලාව හරහා ඔයාට නිබන්ධන ලබා දීලා තියෙනවා පාඩම් 3ක් යටතේ. ඒ වගේම සමස්ත නිබන්ධන ගුණයක් සකස් කරමින් පවතිනවා. විශ්වවිද්‍යාල විෂය නිර්දේශ හා අනුබද්ධව ඉංග්‍රීසි විෂය නිර්දේශ හා අනුබද්ධව මේ නිබන්ධන ගුණය සකස් කරගෙන යන්නේ. ඉතින් ඔයාට සම්පූර්ණ essential grammar for university studies ඒ වගේම spoken එක ඒ විතරක් නෙමෙයි listening ටික improve කරගන්න activities ටික ඒ වගේම answer එකක් කොහොමද semester exam එකක හරියට ලියාගන්නේ මොනවද ලේසියෙන්ම answers ලියාගන්න පුළුවන් writing patterns විතරක් නෙවෙයි ඔයාට semester and end semester examinations වලදී questions vocabulary එක ප්‍රශ්න එද්දී ප්‍රශ්න වලදී භාවිතා වෙන පාරිභාෂික වචන මාලාව වගේම පිළිතුරු ලිවීමේදී භාවිතා වෙන නිශ්චිත රටාවන් අපි ඔයාලත් එක්ක කතා කරනවා. ඒ විතරක් නෙමෙයි අපි සම්මන්ත්‍රණ මාලාවේ අපේ groups හරහා ඔයාලව දැනුවත් කරා වගේම සම්මන්ත්‍රණ මාලාව පුරාවටම අපි ඔයාට ලබා දෙන self study guidance එක ස්ථානින් අපි කියනවා ස්තරම් කියලා. ඒකට හේතුව ඔයාට එක දිගට මේ මාස 4 ඇතුළත හොඳ ඩිසිප්ලින් එකකින් ඔයාගේ වැඩ ටික හරියට කරගෙන යන්න ඕනි අපි දෙන ටයිම් ටේබල් එකට. එතකොට මේ මාස 4 ඔයාට ඉතාම ප්‍රමාණවත් ඔයාට විශ්වවිද්‍යාලයට අවශ්‍ය කරන ඉංග්‍රීසි පදනම හදාගෙන සැහැල්ලුවෙන් ඒ ගමන යන්න. ඉතින් මේ opportunity එක අරගන්න මේක ඔයාගේ life එකේ ගන්න bestම වගේම last opportunity එක. ඔයාලගේ යාළුවන්ටත් අපිත් එක්ක එකතු වෙන්න ආරාධනා කරන ගමන් භාෂාවට හුරුව ලැබෙන සම්මන්ත්‍රණ මාලාවට ප්‍රවේශයක් ගන්න අපි සූදානම් කරලා තියෙන දෙවන පෙරවැඩ පාඩම බලන්න දැන් සූදානම් වෙන්න. Hello, my lovely students. Welcome back to the University English Seminar Series. Now, I am going to start the lesson number 2 under the preview lesson series. We have completed the lesson number 1 under the introduction to basic grammar. So, we did discuss be verbs there, right? Okay, without wasting much time, let me dive into the lesson today. Right. ළමයි විශ්වවිද්‍යාල සඳහා වූ ඉංග්‍රීසි සම්මන්ත්‍රණ මාලාවේ පෙරවැඩ පාඩම් වල දෙවනි පාඩම දැන් අද ආරම්භ කරන්න හදන්නේ. ඊටාම වැදගත් පාඩමක්, සරලම භාවිතයක්. හැබැයි ඔයාලා මේ භාවිතය ඊටාම හොඳින් ඉගෙන ගන්න ඕනි. ඒකට හේතුව ඔයාට මේක භාවිතා කරන්න ඊටාම බහුලවම ඉංග්‍රීසි භාෂාවේ අවකාශ ලැබෙන නිසා. Right, okay. Without wasting much time, let me dive into the lesson. Right. So today we are going to learn there is, there are, there was, there were and there will be.
there is there are there was there were there will be අපි ඉගෙන ගන්න හදන්නේ ඉංග්‍රීසි භාෂාවේ ඔයාට there is there are කිව්වම වර්තමාන කාලයේ බව හැඟ වෙනවා. ඒ වගේම there was there were කිව්වම ඔයාට අතීත කාලය කියලා දැනෙනවා. ඒ වගේම there will be කිව්වම ඔයාට අනාගත කාලය කියලා දැනෙනවා. අපි මොකටද මේක යූස් කරන්නේ? අපි මුලින්ම there is there are භාවිතය ළමයි ඊටම හොඳින් බලමු. ඊටම කල්පනාකාරීව හොඳ අවධානයෙන් ලෙසන් එක බලන්න. ඔයාට එකපාරින් මේක හොඳට තේරුම් ගන්න පුළුවන්. අපි දන්නවා අපි කලින් කිව්වා වගේම සම්මන්ත්‍රණ මාලාවේ මූලිකම අවධියේ ඉඳන් ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන ඉන්න ළමයි ඉන්නවා. ඉතින් ඒ ළමයි වෙනුවෙන් තමයි අපි විශේෂයෙන්ම මේ පෙරවැඩ පාඩම් කන්ඩක්ට් කරන්නේ. right? ඉතින් අපි ඔක්තෝබර් 20 අපි සම්මන්ත්‍රණ මාලාව ආරම්භ කරනවා සජීවී දේශන. හරි? හරි. අපි යමු ලෙසන් එකට ළමයි. present tense. So we can use there is there are to express that something exists or is present, my dear students. ඒ කියන්නේ අපි අයිතියක් එහෙම නැත්නම් බැඳීමක් හඟවන්නේ නැතුව යම් කිසි කෙනෙක් ඉන්නවා යම් කිසි දෙයක් තියනවා කියලා ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්න අපිට ඉතාම පහසුවෙන් there is there are භාවිතා කරන්න පුළුවන් වර්තමාන කාලයේ. එතකොට මේකෙදි අයිතියක් බැඳීමක් නැහැ. ඔහේ ඉන්නවා තියනවා කියලා ඔහේ කියනවා. හරි. එතකොට මේ ඉන්නවා තියනවා කියන එකේ අදහසේ ownership එකක් එහෙම නැත්නම් possession එකක් නැහැ. right? We cannot see a possession or an ownership of this. there is භාවිතා කරන්න පුළුවන් ඒකවචන නාමපදත් සමග ඒ වගේම there are භාවිතා කරන්න පුළුවන් බහුවචන නාමපදත් සමග වර්තමාන කාලයෙන්. ඔයාලා ඒක දන්නවා. බලන්න මෙන්න මේ examples ටික. there is a bag on the table. මේක කියන්නේ bag එකක් තියෙනවා මේසේ උඩ. එක bag එකයි. ඒ නිසා අපි there is භාවිතා කරන්න. ඊට පස්සේ noun එක තියෙන්නේ a bag කියලා. ඊට පස්සේ මේ වාක්‍යයේ on the table කියන වාක්‍යයේ කොටස භාවිතා කරලා තියෙනවා. on කියන්නේ නිපාත පදයක්. අපි නිපාත පාඩමේදී කතා කරනවා. මෙතන on කියන එකේ අදහස උඩ මත. on the table මේසය මත. හැබැයි මට මේ වාක්‍යෙම කියන්න පුළුවන් ළමයි බෑග් එකක් නැහැ මේසය මත කියලා. කොහොමද බෑග් එකක් නැහැ මේසය මත කියලා කියන්නේ? පළවෙනි ලෙසන් එක බැලුවා නම් ඔයාලට පොඩි අයිඩියා එකක් එන්න ඕනි. be verb එක ළඟට not not එක අපි තියාගන්නවා negative form එක දෙද්දී. When you want to create this sentence into the negative form, what you have to do here is you have to take not next to the be verb is here, right? එහෙනම් කොහොමද මේකේ බෑග් එකක් නැහැ මේසෙ උඩ කියලා කියන්නේ? ඊටම සරලව is එක ළඟට not එක දාගෙන මෙන්න මෙහෙම ඔයාට කියන්න පුළුවන් there is not a bag on the table කියලා. බෑග් එකක් නැහැ මේසෙ උඩ. ඒ වගේම අපි ඊළඟ එක්සැම්පල් එකට ගියොත් ඒකත් සිංගියුලර් ෆෝම් එකෙන්මයි තියෙන්නේ. there is a cat in the garden. පූසෙක් ඉන්නවා in the garden මිදුලේ. නිපාත පාඩමේදී කියා දෙනවා in on at විතරක් නෙමෙයි සියලුම නිපාත භාවිතා වෙන විදිය හරියටම. එතකොට ඔයාට ආයේ academic background එකේ preposition සම්බන්ධ කිසිම ගැටලුවක් එන්නේ නැහැ. ඔයාට වරදින්න නැතුව ඔයාගේ හිතට එන අදහස ඔයාට express කරගන්න ලියන්න හැකියාව ලැබෙනවා. there is a cat in the garden. පූසෙක් ඉන්නවා මිදුලේ. මට මේ වාක්‍යෙම කියන්න ඕනේ පූසෙක් නැහැ මිදුලේ කියලා. So I want to tell the same sentence in negative form. How I can say that? There is not a cat in the garden. Not ගේන්න is කියන be verb එක ළඟට ඊට පස්සේ වාක්‍ය කියන්න පුළුවන්. In contracted form you can say this like there isn't. එහෙම නැත්නම් there are not දාගත්තොත් there aren't විදිහට යන්න පුළුවන් contracted form එකෙන්. අපි plural එකක් බලන්න වර්තමාන කාලයෙන්. There are 5 bags on the table. bag 5ක් තියෙනවා මේසෙ උඩ. bag 5ක් නෑ මේසෙ උඩ කියලා කියන්නේ ඊටම ලේසි. ඔයාට all එක ළඟට not එක ගේන්න මම කලින් කිව්වා වගේ. There aren't 5 bags on the table. එහෙම නැත්නම් there are not 5 bags on the table. That is how you can create the negative form under this. So when you want to convert this sentence into the negative form, look at this. There are 2 cats in the garden. පූසෝ දෙන්නෙක් ඉන්නවා garden එකේ. plural. ඒ නිසායි there are භාවිතය ඇවිල්ලා තියෙන්නේ. හරි? negative කරන්න ආයක ළඟට not එක තියන්න. So then you say like this. There aren't 2 cats in the garden.
Hope you got this point. Right. Okay, let's move forward. මෙන්න බලන්න. මෙන්න තව examples. There is a girl called Fatima in my class. ගෑනු ළමෙක් ඉන්නවා ෆාතිමා කියලා මගේ class එකේ. කියලා කියන අදහස අපි දෙන්නේ called එකෙන්. In my class කියන්නේ මගේ පන්තිය තුල. There is a girl එක්කෙනයි එනිසයි අපි වර්තමාන කාලයෙන් ඉන්නවා තියනවා කියලා කියන්න අයිතියක් නැතුව අපි there is භාවිතා කරන්නේ. There is a girl called Fatima in my class. මේ වාක්‍යෙම බලන්න right side එකේ negative කරලා තියෙනවා ගෑනු ළමෙක් නැහැ Fatima කියලා මගේ class එකේ. There is not a girl called Fatima in my class. එහෙම නැත්නම් in contracted form there isn't a girl called Fatima in my class. That is how you can create the negative form here. So look at the second example. There are two ships in the sea. මුහුදේ නැව් දෙකක් තියෙනවා. මුහුදේ නැව් දෙකක් නැහැ කියන්න. ඊටම පහසුයි. මම කලින් කිව්වා වගේම not කියන not අරගෙන එන්න be verb එක ළඟට. ඊට පස්සේ ඔයාට are not විදිහට තියාගන්න පුළුවන් නැහැ කියන අදහස දෙන්න. There are not two ships in the sea. මේවා හරිම ලේසි දේවල්. ඔයාලා මේවා ඉගෙනගෙන තියෙන දේවල්. right? හරි. කාට හරි ළමෙක්ට අමතක වෙලා නම් මේ time එක තමයි ඔයාට remind කරන්න හොඳම time එක. There are not two ships in the sea. Now දෙකක් නැහැ මුහුදේ. එහෙම නැත්නම් short form එකෙන් there aren't two ships in the sea. Now when you want to create the question form under this, what you have to do? You should take the be verb into the beginning of the sentence, then you have to create the rest as it is. Positive වාක්‍ය බලන්න. There is a girl called Fatima in my class. Question එක හදාද්දි is be verb එක sentence එකේ මුලට දාලා ඉතුරු ටික හැමම කියන්න. හරිම ලේසි. Look at the interrogative form. In other words, question form. Is there a girl called Fatima in your class? ගෑනු ළමෙක් ඉන්නවද ඔයාගේ පන්තියේ Fatima කියලා. That is how you can create the question form, my dear students. That's very easy. That's simple, right? That's not complicated, right? So these things are very, very familiar, right, to you, right? හරි. එහෙනම් ප්‍රශ්න අහන තව විදිහක් තියෙනවා ඉංග්‍රීසි භාෂාවේ. නැද්ද කියලාත් අපි ප්‍රශ්න අහනවා. ද විතරක් නෙමෙයි නැද්ද කියලාත් අහනවා. ඉතින් නැද්ද කියලා හද්දී අපි ඒකට කියනවා negative question form කියලා. So negative question form එක ඔයා create කරන්නේ is කියන be verb එක ඒ තියෙන විදිහට මුල තියෙද්දි අපි ඒකට එකතු කරනවා contracted form එක විදිහට not අරගෙන ඇවිල්ලා ඒකේ contracted එක තමයි use කරන්නේ. මෙන්න මේ විදිහට isn't. හරි? Isn't there a girl called Fatima in your class? ගෑනු ළමෙක් නැද්ද ඔයාගේ පන්තියේ Fatima කියලා. Look at the second examples. Second example here. Are there two ships in the sea? බලන්න ඊට උඩ වාක්‍ය positive එකේ තියෙන්නේ there are two ships in the sea. හැබැයි ඒක question කරනකොට එතන be verb එක තියෙන්නේ are මොකද two ships plural නිසා අපි are කියන be verb එක වාක්‍යයේ මුලට අරගෙන එනවා question form එක හදන්න මෙන්න මේ විදිහට are there two ships in the sea? Are there two ships in the sea? නැව් දෙකක් තියෙනවද මුහුදේ? නැව් දෙකක් නැද්ද මුහුදේ කියලා හද්දි කලින් එකේ වගේම contracted form එකෙන් ආයකට not එක දාලා aren't කියලා භාවිතා කරලා ඔයාට පුළුවන් aren't මුලට භාවිතා කරලා ඉතුරු ටිකේ විදිහටම තියන්න aren't there two ships in the sea. නැව් දෙකක් නැද්ද මුහුදේ? This is how you can create the there is, there are in the present tense, right? In positive, negative question as well as in negative question form. Hope you got this lesson, this part clearly. Right? Hope you are clear, my dear students. Okay, here is the contracted form. There is, there's. There are, there are. Look at the contracted form here. Right. Okay, so let's dive into the past. අතීත කාලයට යමු. There is, there are දන්නවා. එහෙනම් there was, there were ඊටම ලේසි නේද? ඇයි? There was එක වචනත් සමග තියන්නේ. There were බහුවචනත් සමග තියන්නේ. හැබැයි මොකටද? අයිතියක් හෝ බැඳීමක් නොමැතිව යම් කිසි කෙනෙක් ඉන්නවා නෙමෙයි යම් කිසි කෙනෙක් හිටියා යම් කිසි දෙයක් තියනවා නෙමෙයි යම් කිසි දෙයක් තිබුණා යනුවෙන් ප්‍රකාශ කිරීමට තමයි අපි there was, there were භාවිතයට ගන්නෙ. there were භාවිතයට ගන්නෙ. පැහැදිලි නේද? So this can be used to express that something existed or was in the past, right? හිටියා තිබුණා කියන්නයි මේක පාවිච්චි කරන්නේ. හැබැයි අයිතියක් බැඳීමක් නැහැ, right? There is no any ownership or a possession here as well. මෙතනත් එහෙම එකක් නැහැ. ඉතින් අයිතියක් නැතුව අපි ඔහේ
හිටියා එහෙම නැත්නම් ඔහි මොන හරි දෙයක් තිබුණා කියලා ප්‍රකාශ කරන්න තමයි මේ there was there were භාවිතය ගන්න. ඔයා දන්නවා there was එක වචන නාමපද සමග ගද්දි there were බහුවචන nouns එක ඔයාලට භාවිතය අරගන්න පුළුවන්. මේ පාඩම් ඊටාම සරලයි, සැහැල්ලුයි, right? You have to be mindful until the end. Right? You have to pay your attention until the end of this lesson. Right? Okay. Look at how the sentences are created under there was and there were here. Right? Positive form එක බලන්න. There was an art exhibition yesterday. අතීතේ ප්‍රකාශ කරන්න ඕන නිසා yesterday වගේ එකක් දාගන්නවා time expression එකකට. There was an art exhibition. එක art exhibition එකයි. That's why we use was here to express that something or existed in the past, right? There was an art exhibition yesterday. චිත්‍ර ප්‍රදර්ශනයක් තිබුණා ඊයේ. චිත්‍ර ප්‍රදර්ශනයක් තිබුණේ නැහැ ඊයේ කියන්න was එක ළඟට not එක දාන්න අර කලින් එකේ වගේ be verb එක විතරයි මෙතන වෙනස් වෙන්නේ. So wasn't එකෙන් යන්න පුළුවන් short form එකෙන් මෙන්න මෙහෙම there wasn't an art exhibition yesterday කියලා. චිත්‍ර ප්‍රදර්ශනයක් තිබුණේ නැහැ ඊයේ. So when you want to create the question form, how you can use these be verbs. So බලන්න there was an art exhibition yesterday කියන එකේ question form එක පහළ තියෙනවා. was ගන්න අර කලින් එකේ වගේ මුලට අපි කලින් එකේ is ගත්තේ present නිසා මෙතන was ගන්නවා past නිසා, right? Was there an art exhibition yesterday? චිත්‍ර ප්‍රදර්ශනයක් තිබුණාද ඊයේ? චිත්‍ර ප්‍රදර්ශනයක් තිබුණාද ඊයේ? පැහැදිලි නේද? චිත්‍ර ප්‍රදර්ශනයක් තිබුණේ නැද්ද ඊයේ කියද්දි ඔයාට ඊටාම ලේසියෙන් wasn't there an art exhibition yesterday කියලා ගන්න පුළුවන්. was එක ළඟට not දාලා contracted form එකෙන් තියලා හිටියේ නැද්ද තිබුණේ නැද්ද අදහස ගන්න පුළුවන් ඊටාම පහසුවෙන්. wasn't there an art exhibition yesterday? Okay, බලන්න උඩ positive එකේ තියෙන ඊළඟ වාක්‍යය. There were two friends with me. යාළුවෝ දෙන්නෙක් හිටියා මාත් එක්ක. එනවා කියන්නේ යාළුවෝ දෙන්නෙක් හිටියේ නෑ මාත් එක්ක කියලා. There weren't two friends with me. හරි. හරිම සරලයි. යාළුවෝ දෙන්නෙක් හිටියාද ඔයත් එක්ක? Were there two friends with you? Right? be verb එක මුලට තිබ්බ ඉතුරු ටික හැමම කිව්වා එච්චරයි. Right? යාළුවෝ දෙන්නෙක් හිටියේ නැද්ද ඔයත් එක්ක? ඔයත් එක්ක කියද්දි preposition එක අපි with භාවිතා කරන්නේ. Were there two friends with you? Sorry, weren't there two friends with you? යාළුවෝ දෙන්නෙක් හිටියේ නැද්ද ඔයත් එක්ක? මේක අමාරු නෑ. ඊටම පහසුවෙන් ඔයාට remind එකට මේ දේවල් ටික absorb කරගෙන seminar එකට prepare වෙන්න පුළුවන්. Right? We have already uploaded the relevant worksheets with the we have already sent the relevant worksheets, right? With the registered students, right? So right, we have sent the tutors of these lessons to our registered students, right? So now you can use for these tutors, for those tutors, for your self-study, right? Okay. Right now, I would like to move on to the future, my dear students. This is very, very simple because there is no any argument between the subjects. So especially between the nouns, my dear students, not subjects, actually nouns, right? So future, so there will be, right? Whether you get a singular noun or a plural noun, no matter, you can use there will be easily to express that something will exist or be present in the future. You have to keep it in your mind. අයිතියක් හෝ බැඳීමක් නොමැතිව යම් කිසි කෙනෙක් ඉඳීවි දෙයක් තියේවි යනුවෙන් ප්‍රකාශ කිරීමට there will be අපිට භාවිතා කරන්න පුළුවන් කර්තෘ ඒක නාමපදයේ ඒකවචන වුණත් නාමපදයේ බහුවචන වුණත් ඔයාට there will be භාවිතා කරලා වාක්‍ය ගොඩනැගීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට there will be a book fair tomorrow. එතන තියෙන a book fair ඒ there will be ම තමයි. There will be a book fair tomorrow. පොත් ප්‍රදර්ශනයක් තියේවි හෙට. පොත් ප්‍රදර්ශනයක් නැති වේවි හෙට කියන්නේ will එක ළඟට not එක ගේන්න. There will not be a book fair tomorrow. In contracted form I can say like this. There won't be a book fair tomorrow. There won't be a book fair tomorrow. පොත් ප්‍රදර්ශනයක් නොතියේවි හෙට. බලන්න ඊළඟ වාක්‍යය there will be more books in the library next year. එතන plural noun එකක් තියෙන්නේ. No matter, you can use there will be to express the future here, right? So then පොත් ප්‍රදර්ශනයක් තියේවි පුස්තකාලේ ලබන අවුරුද්දේ පොත් ප්‍රදර්ශනයක් නොතියේවි පුස්තකාලේ ලබන අවුරුද්දේ there won't be more books in the library next year. ඊටාම සරලයි, ඊටාම පැහැදිලි. ඔයා සූදානම් සම්මන්ත්‍රණ මාලාවට. correction form එක හදාද්දී වාක්‍යයේ modal verb එක ගන්න මුලට modal verb එක තමයි will එක මේකේ තියෙන. will එක පමණයි මුලට ගන්නේ. be එක ඉන්න තැනම ඉන්න දෙනවා. will එක විතරයි මුලට ගන්නේ question form එක හදාද්දී. right?
So when you want to use the question form, when you want to create the question form of this, you have to take the modal verb will into the beginning of the sentence, and then you can create the rest easily, right? Will there be a book fair tomorrow? Will මුලට අරන් තියෙන්නේ. බලන්න උඩ වාක්‍ය question එකට හරවලා තියෙන පහළ. Will there be a book fair tomorrow? Will විතරයි මුලට ගන්නෙ. පොත් ප්‍රදර්ශනයක් තිය විදිහට. පොත් ප්‍රදර්ශනයක් නැති ඒ විදිහට කියනවාට will not contracted form එකෙන් තියලා negative question form එක හදන්න පුළුවන්. මෙතන එන්න ඕනි negative question form කියලා මෙන්න මෙතන. නොසිටීවිද නොතියේවිද කියන අදහස, right? Won't there be a book fair tomorrow? ඉතින් හරිම ලේසිනේ. එතකොට negative question form එක create කරද්දී අපිට want එක ගන්න contracted form එකෙන් will එක want කරලා ගන්න. එච්චරයි තියෙන්නේ. අර ඊට පහළ වාක්‍යයත් අපි question කරොත් will there be more books in the library next year? මේ දැන් මෙතන කිසිම magical දෙයක් නැහැ. modal verb එක මුලින් තියප එක විතරයි කරලා තියෙන්නේ, right? දෙවෙනි වාක්‍යෙත් බලන්න. හරි? Even though the second sentence is plural, no matter, you can easily use you can easily use there will be, you know about that. So then you have to take the modal verb will to the beginning of the sentence, like I said earlier, right? So then will there be more books in the library next year? පොත් ප්‍රදර්ශනයක් තියවිද පුස්තකාලයේ ලබන අවුරුද්දේ නේ පොත් ප්‍රදර්ශනයක් නොතියවිද පුස්තකාලයේ ලබන අවුරුද්දේ will එක want විදිහට contracted form එකෙන් තියලා ඉතුරු ටික හදන්න ඒ විදිහටම negative question ගන්න. Won't there be more books in the library next year? Hope you are very clear, right? Okay, let me move on here, right? Okay, දැන් ප්‍රශ්න හදන්න පුළුවන් ওই විදිහට විතරක් නෙමෙයි, open questions හදන්න පුළුවන් WH question words දාලා. We can also create the questions by using WH questions, my dear students. So you know what are the WH questions. In here I am taking the WH question words how many and how much, right? How many කියන්නේ කොපමණ ගණනක්ද කියන අදහස. So we can use it with the countable nouns, while we should use how much with the uncountable nouns, right? ගණනය කළ නොහැකි, sorry, ගණනය කළ හැකි නාම පද 1 2 3 කියලා ගණනය කරන්න පුළුවන් දේවල් වලට අපිට how many භාවිතා කරන්න පුළුවන්. කොපමණ ගණනක්ද කියලා අහන එකෙන්ම තේරෙනවා plural කියලා. ඒ නිසා ඔයාට පැහැදිලිවම මෙතන වර්තමාන කාලයේදී there භාවිතා කරන්න තියෙන්නේ. අතීත කාලයේදී there were භාවිතා කරන්න තියෙන්නේ. කොපමණ ගණනක්ද කියලා අහද්දී. මේකේ විශේෂත්වය තමයි how many කියන WH එක භාවිතා කරාට පස්සේ noun එක ඊළඟට තියන්න ඕනේ. ඊට පස්සේ තමයි මේකට question form එක ගෙනල්ලා අලවන්නේ. Look at this example. How many girls, අන්න girls කියන noun එක WH එක ළඟට ඇවිල්ලා දැන් question form එකේ මේකට එකතු කරනවා. How many girls are there in your class? ඔයාගේ පන්තියේ ගෑනු ළමයි කීයක් ඉන්නවද? හරි. එතකොට ඔයාගේ පන්තියේ ගෑනු ළමයි කීයක් හිටියද කියලා අහද්දි past එකට යද්දි ඔයාට අර ආ කියන verb එක වෙනුවට verb භාවිත කරන්න විතරයි තියෙන්නේ. How many girls were there in your class? ඔයාගේ පන්තියේ ගෑනු ළමයි කීයක් හිටියද මේ? හරිම සරල දේවල් ඔයාට පැහැදිලි වුණා කියලා හිතනවා මෙතන. Right? How many books මේ බලන්න ඊළඟට එතන noun එක books කියන noun එක plural දීලා තියෙන. දැන් කොපමණ ගණනක්ද කියලා හුවන් plural නේ උත්තරයට එන්නේ කොහොමත් ඒ කියන්නේ අහන්නේ plural දෙයක් කියලා පැහැදිලිනේ. එතකොට ඇත්තටම be verb එක ආ වර්තමාන කාලයෙන් ඒ වගේම be verb එක were අතීත කාලයෙන් අපිට ගන්න සිද්ධ වෙනවා. How many books are there in your bag? පොත් කීයක් තියෙනවද ඔයාගේ bag එකේ? පොත් කීයක් තියෙනවද ඔයාගේ bag එකේ? Right? Okay. හරි. ඊට පස්සේ ළමයි බලන්න how much එක uncountable nouns එක භාවිතා කරන්නේ. So we should use uncountable nouns with the singular verbs, my dear students. uncountable nouns භාවිතා කරන්නේ ඒකවචන ක්‍රියාපද සමගයි. එතකොට නාමපදය හත්රු uncountable නම් එහෙම නැත්නම් නාමපදය uncountable නම් අපි පැහැදිලිවම අපි ගන්න ක්‍රියාපදය අනිවාර්යෙන්ම ඒකවචන විය යුතුයි. That is a rule of English, right? So that's a grammar rule, my dear students. So then how can you say how much? කොහොමද කියන්නේ how much කියලා? කොපමණද කියලායි අහන්නේ 1 2 3 කියලා ගණනය කරන්න බෑ, uncountable. එහෙනම් මෙන්න මෙහෙම අහන්න ඔයා how much කියන WH word එක තියලා ඊට පස්සේ noun එක තියලා ඊට පස්සේ question form එක අලවන්න. මේ question form එක අලවන්න කියන එකේ තේරුම තමයි අපි ඒකට එකතු කරන්නේ මෙන්න මේ කොටස එකතු කරන්නේ. ඒ කියන්නේ හරි මෙන්න මේ කොටස තමයි එකතු කරන්නේ මේ Q කියන්නේ මේක. හරි. WH කියන්නේ WH word එක. හරි. WH word එක ළඟට noun එක කියලා ඊට පස්සේ question form එකකට එකතු කරන්නයි තියෙන්නේ. හරි. How much oil is there in the tank?
කොපමණ තෙල් තියෙනවද ටැංකියේ? නැත්නම් ටැංකියේ තෙල් කොපමණ තියෙනවද? How much oil is there in the tank? ආදයක් කියන බෑ because the noun is uncountable. Oil is uncountable noun. Oil is an uncountable noun in English, right? හරි. ටැංකියේ තෙල් කොච්චර තිබුණද? How much oil was there in the tank? Right? So when you go to the past, you have to use was with the uncountable noun oil, right? Okay, so then how much sugar is there in the bottle? සීනි කොච්චර තියෙනවද බෝතලේ? How much sugar is there in the bottle? සීනි කොච්චර තිබුණද බෝතලේ? How much sugar was there in the bottle? හරි? සරලයි පැහැදිලි lesson එක ඉවරයි. Right? Now you have to go through the tudes and the worksheets, right? To do the exercises, right? And you should speak, you should read louder the exercises, the examples that have been included in the tudes, because you need a practice to speak this language, my dear students. You have to train your mouth muscles, mind muscles, right? So to train your mouth muscles, you should read the practical examples that we have included in the tudes live, louder, right? හයියෙන් කියවන්න. කට ඇරලා examples ශබ්ද කරලා කියවන්න ඉංග්‍රීසි වලට ඔයාගේ tongue, ඔයාගේ දිව හුරු කරලා ගන්න සහ ඔයාගේ mouth muscles විතරක් නෙමෙයි mind muscles උත් pattern එකට හුරු කරලා ගන්න. එතකොට කවදාවත් අපිට සිංහලෙන් හිතලා ඉංග්‍රීසි කතා කරන්න තියාගන්න බෑ. එහෙම කරන්න බෑ. අපි කරන්නේ ඉංග්‍රීසි පැටර්න් එක ඉගෙනගෙන මේ පැටර්න් එක මේ විදිහට එන්නේ කියලා දැනගෙන ඒ පැටර්න් එකට ඔළුව හුරු කරගෙන අපිට ඕනි කරන අයිඩියා එක එවලෙම ඩිරෙක්ට්ලි අපි එළියට දෙන එක. එතකොට ඒක කන්වර්ට් කර ඉන්න දෙයක් නෙමෙයි මේකේ තියෙන්නේ. එතකොට ඉංග්‍රීසි පැටර්න් එකයි අපි ඩිරෙක්ට්ලි පුරුදු වෙන්නේ අදහස ඔළුවේ තියාගෙන භාවිතය කරන අදහස කාලයට අනුව ඒක ප්‍රැක්ටිස් කරලා ඔළුවට දුන්නාට පස්සේ අපිට ඕනි කරන අදහස ඩිරෙක්ට්ලිම අනිත් කෙනාට කියන්න පුළුවන් හැකියාව ලැබෙනවා. හරි? ඉතින් මේවා ඊටාම සරල පාඩම්. සම්මන්ත්‍රණ මාලාව කවුරු හරි හිතනවා ඇති යුනිවර්සිටි ඉංග්‍රීසි සෙමිනාර් එකක මේ පාඩම්ද කරන්න කියලා. නෑ, අපි කලින් කිව්වා වගේම මුල ඉඳන් අපි පිළිවෙලට මේ පාඩම් සියල්ල භාෂාවේ අත්‍යවශ්‍ය ව්‍යාකරණ ටික ළමයින්ට අරගෙන එනවා. හැම ලෙවල් එකකම ඉන්න ළමයින්ට මේ ළමෙක්ටම මේ කොටස් ටික අරගෙන ඉස්සරහට යන්න හැකියාව ලැබෙන්න. හරි? අපි ඊළඟ preview lesson එක අරගෙන එනවා possession and ownership. අපි seminar එක start කරන්න කලින් අපි ඒකෙදි එහෙනම් හම්බෙමු ළමයි. දැනට දාලා තියෙන unit 1.1 unit 1.2 මේ lesson එක මේ දෙකට අදාළ tudes ටිකේ work කරන්න, වැඩ කරන්න, self study එක follow කරන්න. ඒකේ තියෙන අමාරු exercises අපි live sessions වල කතා කරනවා. Right, thank you very much for watching today's lesson. See you in the next video. Until then, you take care. Goodbye.